සුබ දවසක් කොහොමද ඔයාලට? පහුගිය ටිකේ නම් මට වීඩියෝ එකක් අරන් මේ පැත්තට එන්න බැරි වුණා. මේ කේක් එක නම් හැඩ වෙන්නේ ලස්සනම ලස්සන චූටි දෝනියෙකුගේ උපන්දින උත්සවයට යන්න. ඉතින් මේ කේක් එක අයිසිං වෙන ගමන් මට චූටි දෙයක් කියන්න හිතුණා. ජීවිතේ මේ ගෙවෙන දවස් හොඳද නරකද කියලා අපි හිත හිත ඉන්න ඕන නෑ. හැම දෙයක් ගැනම මධ්‍යස්ථව බලන්න පුළුවන් හිතක් හදාගත්තම ඕනම වාතාවරණයක් උඩ අපිට නිවීමකින් ඉන්න පුළුවන්. ටිකෙන් ටික එයා හරි ලස්සනට හැඩ වෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ ගෙදර හදන පිරිසිදු ලස්සනම ලස්සන රසම රස කේක් අවශ්‍ය නම් පුරුදු විදිහටම 071 70 888 79 මගේ අංකයට ඇනවුමක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ මාසයත් සුබ වෙලා ජීවිතේට වටිනාකම එකතු කරන සාර්ථක දේවල්ම සිද්ධ වේවා කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. බලන්නකෝ එයාගේ ලස්සන. ගිහින් එන්නම්. තෙරුවන් සරණයි.